සරලි. ඔය ආවත් එක්කද? ඔව් දැන් ආවේ මොකක් හරි වැඩක්. ගිහිල්ලාද ආවේ නැත්තම්? උදේ පාන්දරෙම මං ආවේ, මං එන්න පරක්කු වුණොත් එහෙම ඔයා වෙන කබ්බොත් එක්ක යන ඉන්න. මං කාත් එක්කද ගියේ? මං කාත් එක්කද ගියේ තමයි. මොකද මේ අයියේ? මොකද මේ කියලා මගෙන් අහන්නේ ඔයා. මොකද්ද වෙලා තියෙන්නේ? ඇයි අසරලි මං එනකන් ඉන්න නැතුව අර බංග්ලාදේශ කාරයා එක්ක ගියේ ඊයේ රෑ? ආ. ඒකද මේ? අයියා දන්නවද මං කොච්චර වෙලා බලන් හිටියද කියලා ඔයා එනකන්? ඔයා ආපු නැති නිසා ආදේශ එතනට ඇවිල්ලා කතා කරපු නිසායි මං ගියේ අයියේ. එහෙම යනවද අසරලි? මේ දන්නේ නැති මනුස්සයෙක් එක්ක එහෙම රෑට රෑ වෙලා යනවද? කාර් එකක නැගලා මං යන්නේ. දන්නේ නැති මනුස්සයෙක් නෙමෙයිනේ අයියේ. ආදේශ සර් කියන්නේ මගේ බොස්. Boss boss boss. ඒක තමයි මට ඉවසන්න බැරි. බොස් නෙමෙයි කොස්. අයියා එනකන් තමයි මං ඊයේ රෑ බලාගෙන හිටියේ. ඔයා එන්න පරක්කු වෙන හින්දා මං හිතුවා මොකක් හරි වැඩකට ගිහිල්ලා ඇති කියලා. වැඩක්. වැඩක්. අසල මේ මොන වැඩ තිබුණා මගේ අංක එක ඔයා. අනිත් සේරම එන්නේ ඔයාගෙන් පස්සේ. අනික ඔයා දන්නවනේ ඔයා වෙනුවෙන් මං ඕනම වැඩක් අතාරින්න ලෑස්ති කියලා. මං දැක්කා අර බංග්ලාදේශ කාරයා යනකොට ඔයාව මෙන්න.